ගෙදර කොහෙද යන්නේ ඉතින් දැන් ඔය? ඔබ යනවා යනවා දැන් එක ගලවගෙන එන්න යනවා. යන්න යන්න ගලවගෙන. ඒ බලන් ඉඳලා හරියන්නේ නෑ, වැඩ කරන්න බෑ, උක කන්න බොන්නත් බෑ. මම යනවා මේ කොහොමද කියලා ගලවගෙන එන්න ටවුන් එකට ගිහිල්ලා. දැන් දැන් මොකක් හිරි වැටිලා හිරි වැටිලා වගේ මේ පැත්ත. ගැට ගැලුවයි. ගැලෙව්වා. මක් වෙලා මනුස්සයා සමුලා පිස්සුය. ආ. කිරි වැටෙන්න බෙහෙත් දෙන්න මං ඇවිල්ලා තියෙන්නේ. දත ගලවලා නෑ. දත ගලවලා ගත්තනේ අදට. ගලවලා අරගෙන නෑ, බෙහෙත් දෙලා විතරයි දත. අනේ අක්කි ලව්වේ. ඒක තමයි කියන්නේ මේ මනුස්සයා තනියෙන් ගියොත් හරක් කනවා තනියෙන් ගියොත් එහෙම. දත ගලවලා අදට ගත්තනේ. මට අද විතරයි යන්න බැරි වුණේ පස්සේ. ඒ ඔය රාක්කු පැත්තෙන් හදන්න එපා බලන්න. අය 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 අය. මේ මිනිහා රක්කු ගහලා ඉල්ලන කොහෙද දත රිදෙනවා කියන කියලා නල් ටික අරගෙන මගේ ගිහිල්ලා. මේ මිනිහා රක්කු බඳේ නම් බෑ. දත එක කොහේ රක්කු ටික ගහලා ඉල්ල කියලා නල් ටික අරන් ගිහිල්ලා. නෑ.